ආයුබෝවන්, මම ඈන් රොඩ්රිගෝ. අප රටේ පවත්වන ෆාමසිස්ට් එක්ස්ටර්නල් එක්සෑම් එක සඳහා නිව් ක්ලාස් සීරීස් එකක් මා විසින් හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙනවා. මම කමියුනිටි ෆාමසි සහ හොස්පිටල් ෆාමසි ඉන්ඩස්ට්‍රි එකේ අවුරුදු 10කට වඩා වැඩි පළපුරුද්දක් සහිත සීනියර් ෆාමසිස්ට් කෙනෙක්. දැනට පිළිගත් ආයතනයක එක්සෙකියුටිව් ෆාමසිස්ට් කෙනෙක් වශයෙන් රැකියාව කරනවා. ෆාමසිස්ට් එක්ස්ටර්නල් එක්සෑම් එක කීප වතාවක් කරන්න පුළුවන් කියලා ඔයාලා දන්නවා. එහෙම වෙන්න ඕනේ නෑ. දැනටමත් විශාල තියරි ප්‍රමාණයක් ඔයාලගේ මනසේ තියෙනවා. විෂය කරුණු ක්‍රමානුකූලව විභාගෙට යෙදවීමයි අවශ්‍ය වෙන්නේ. මේ සඳහා පැටර්න් එකක් තියෙනවා. ඒ පැටර්න් එක අපි ස්ටඩි කරන්න ඕනේ. ඒ පැටර්න් එක අපි ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඉතින් මාත් එක්ක එකතු වෙලා ඔයාලගේ ෆාමසිස්ට් කෙනෙක් වෙන සිහිනය සැබෑ කරගන්න කියලා මම කියනවා. ඇයි අපි ෆාමසිස්ට් කෙනෙක් විය යුත්තේ? වර්තමානයේත් අනාගතයේත් විශාල ඩිමාන්ඩ් එකක් ෆාමසිස්ට් ප්‍රොෆෙෂන් එකට තියෙනවා. ඒ වගේම දේශීය මෙන්ම විදේශීය රැකියා සඳහා යොමු වෙන්න පුළුවන්. හයි සැලරි ස්කේල් වලට යන්න පුළුවන්. වෘත්තීමය ගෞරවයක් ලබා ගන්න පුළුවන්. මෙතරම් වටින එක්සෑම් එක සමහර අය අතහරිනවා. මට මේක කරන්න බෑ, මේක අමාරුයි. එහෙම වෙන්න ඕනේ නෑ. මං එහෙම කියන්නේ පළමු අවස්ථාවේදීම මේ එක්සෑම් එක සමත් වෙච්ච කෙනෙක් නිසා. ඉතින් මේ පැටර්න් එක ප්‍රැක්ටිස් කරන්න ඔයාලගේ ෆාමසිස්ට් කෙනෙක් වෙන සිහිනය සැබෑ කරගන්න මාත් එක්ක එකතු වෙන්න කියලා මම කියනවා. වැඩිදුර විස්තර සඳහා මගේ WhatsApp අංකය 0774433679 වලට මැසේජ් එකක් එවන්න. ෆාමසිස්ට් එක්ස්ටර්නල් එක්සෑම් එක සඳහා සූදානම් වෙන ඔයාලට මම සුබ පතනවා. Thank you.